හැලෝ, ඉතින් යාළුවනේ අද ගෙනල්ලා තියෙන්නේ Lightroom app එකට ප්‍රීසෙට් එකක්. ඉතින් මේ iPhone preset එක තමයි මං අද ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙන්නේ. මේකේ ඉතින් විශේෂයි, ඉතින් මේවා මේ ප්‍රීසෙට් දැම්මම ඔයාලට ෆෝන් එක මේ ෆොටෝ ලස්සනට හොඳ ක්වොලිටියට එඩිට් කරගන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද ප්‍රීසෙට් තියෙන්නේ කියලා. ඉතින් මේ මෙහෙම යටට එකින් එක යන්න යන්න ඔයගොල්ලන්ට මං ප්‍රීසෙට් 51ක් විතර හදලා තියෙන්නේ. ඔයගොල්ලෝ කැමති විදිහකට මේ ෆොටෝ එකේ විදිහ අනුව ඔයගොල්ලෝ ඒක හදාගන්න. ඉතින් මේ මෙහෙම පල්ලෙහාට පල්ලෙහාට යන්න ඔයගොල්ලන්ට පේනවා මේ එක එක ප්‍රීසෙට් තියෙනවා. තව ටිකක් මෙහෙම පල්ලෙහාට පල්ලෙහාට යන්න. ඉතින් ඔයගොල්ලන්ට විශේෂයෙන් දෙයක් කියන්න ඕනේ, ඔයගොල්ලෝ වීඩියෝ එක ස්කිප් කරන්නේ නැතුව සම්පූර්ණයෙන්ම බලන්න. මොකද මම මේ වීඩියෝ එකේ මේ ෆයිල් එකේ පාස්වර්ඩ් එක මම දාලා තියෙන්නේ. පාස්වර්ඩ් එක තැනින් තැන තමයි පෙන්නන්නේ. ඉතින් ඔයගොල්ලෝ ඒක මේ සම්පූර්ණයෙන්ම වීඩියෝ එක ස්කිප් කරන්නේ නැතුව බලන්න. ඉතින් ඒක තමයි කියන්න තියෙන්නේ. තව දෙයක් කියන්න තියෙනවා. ඉතින් මේ වගේ තව ප්‍රීසෙට් මම ගේන්න බලාපොරොත්තු වෙනවා. අපි ඉතින් ඊළඟ ෆොටෝ එකටත් යන්. ඉතින් ඒකෙත් මේ ප්‍රීසෙට් වලට ගිහිල්ලා අපි මේ ප්‍රීසෙට් මේකෙත් බලමු කොහොමද කියලා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති ප්‍රීසෙට් අපි වෙනස් කරද්දී එක එක ඒවා එක එක ප්‍රීසෙට් තමයි එන්නේ. ඔයගොල්ලන්ට ඔය පේනවනේ මේ. ඉතින් ඔයගොල්ලන්ට මේ වගේ තව එක එක දැන් මේ අද ගෙනාවේ මං iPhone එක, iPhone preset එක. ඉතින් මං තව ගේනම් අපේ සිනමැටික් තියෙනවා, ඩාර්ක් සිනමැටික් තියෙනවා. ඉතින් එක එක වර්ගයේ ප්‍රීසෙට්. ඉතින් ඔයගොල්ලෝ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. ඉතින්.